අවදී ලෝටා මං මේ ෆීල්ඩ් එකට ඉන්ඩස්ට්‍රියක් කියනවා මං ඉරාජ් නොයල් රාජ් කවිෂ කවි රාජ් ඔය ඔක්කොම අහලා තියෙනවා ඒ අස්සේ ෆෑන්ස්ලා හුත්තක් කියනවා සංගීතඥම් පිස්සු හුත්තම් කරදි සුකුරුත්තම් පොඩියුම් පුද්දයිද විදියේ යුද්දම් අඹ ගස් කප්පන්න පොරකන්නේ මේ අන්තිමයි දැන් හැදෙන මුත්තන් ඩිස්නම් වෙන්නේ නෑ බං නම් නොකීමෙන් බම්මං අගතෑන් පාත් බුක නොදීමෙන් වසර 20ක් මොනවද කළේ කියලා මගෙන් අහන්න එපා ගිහින් අහපන් බිග් ඩොගීගෙන් මලගේ කුතුහල ඒ නටනේ කෑරුණම වෙනස් දෙයක් නැද්ද හනා දනා සනා කාංචනා තැප්‍ර බ්‍රේන් ක්ලාස් ඵලයන් සන්නස් ගලගේ මලේ නගේ පෙනුමෙන් මේ කාතල් වගේ ලෙසට පෙනෙයි මුත්තයිය දැන් මුදගේ මගේ ගී ඩෙල්ටා වගේ උපාලි විජේවර්ධනගේ පසුතැවෙන්නේ නැහැ අද ඉන්න තැන චමුදිතරක් කරොත් එහෙම මට ඉන්න නැත මිනිස්සු බඩගින්නේ ඉන්න කාලක ශානයි මනසිකුයි තර්ක කරා උන්ගේ බඩගින්න ගැන මං කියනවා කට කෑවත් එකෙන්ම අතරි ගියා දරා ගන්න බැරි උන්නේ හැම දැන් නියවනවා එහෙන් මෙහෙන් මං උන්ට පෙම්මාව උන්ට වෛරගෙන දෙපෙන්නන්න පව පින බෙදුනේ කොතනින්ද මේකේ එකෙක් නිදදි තවකෙක් මරනොනින්ද තවකෙක් දිනු කරොත් පින්ද ඒ පින්ද කරලා තියෙන්නේ මහින්ද ඉන්ඩස්ට්‍රිතේ පෙරන්න ඕන ගොඩුවක් තියලා නවකයෝ හිතන්න ප්‍රවීණයෝ ඔඩුවන් කියලා සීන් එකේ යන පොඩි දූ පුතාලා උඹලට යුරේනිට ගහන්න වෙන්නේ පුඩුවක් තියලා ගොඩක් චරිත ගාන් ඉන්නේ තීන්ද දැන් අපි හැදෙන්නේ කොතනින්ද dear fans ඔයාලා සතුටින්ද ගෙවල සින්දු දුවන්න මං චමත් සංගීත පාලි අනිත්‍ය දුක්ඛානාත්මා මාලි ආත්මා උකනවා තමයි හැම මාත්මා මයික මැජික් එකක් ලුකලාත්මා මේවා අහලා කෙනෙක් හැදෙනවා ඇති කෙනෙක්ට වැදෙනවා ඇති පස්සේ වයිට බැඳෙනවා ඇති මලිට ගහද්දි චංචල ඇඬුවා නෑ නෑ මලිත් ගහද්දි චංචලට ඇඬෙනවා ඇති එක්කෝනි වහල් හිත් මාව අහන ෆාදර් සාදුත් පූසාරි තම්බිත් රකම බැලන්ස් කරමි ලයික ප්‍රභු සංගීත් මදු උඹට වඩා රයිම් කරනවා උතොනංගිත් මගේ අමර දේවගියේ පණ්ඩිත් වගේ හාල් බරු රැප් කරනවා චණ්ඩිත් වගේ දැනුම පොතට උනාය ගිය කණ්ඩිත් වගේ අඩුම මොන හරි බලම රාමු රන්දිකගේ කන හිල් ලංකාව දක්ෂයි බෙදෙන්න පිල් ටික දෙනෙකුට ජිල් පිරිමිගේ වනොනලු බිල් ටහිකෙන බිල් ගෙවලලු රනිල් වචන දැඩිලු මංගානට වැඩිලු මේ අහිංසකයට කාන්තාවෝ දැඩිලු මන් ලියන්න කැමතිලු ඩිලු කියන විදියට මං ලියනවා වැඩිලු උඹ දන්න මමයි මම දන්න මමයි උඹ නොදන්න මමයි මම නොදන්න මමයි අනුයි කනුයි සරුතුයි සුරුතුයි සෙට් වෙලා ෆෝසම්යක් කරා වගේ තමයි රැප් එපා වෙයි මට චන්දි මහල් ගාව සතයක් නැති වෙච්ච දවසක මගේ සින්දුවේ හුක් එක ගහන්න ජබීට දෙනොත් එහෙම ඇති වෙච්ච දවසට ඒත් නෑ බුදු සාදු කිව්ව විදියට නම් අපි සෑවම ලෙඩින්නේ එකට වෙන බේත් නෑ ඒ තේරෙන්නෙත් නෑ කමක් නෑ ඔබත් නෑ මමත් නෑ නමක් නෑ නමක් නෑ නමක් නෑ නමක් නෑ නමක් නෑ මේකට නමක් නෑ ඒකට කමක් නෑ කමක් නෑ හුකනා නමක් නෑ ඇති